ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම ඉතින් අපි දැනුවත් කරා ඔයගොල්ලෝ අපි ගේනවා කියලා Qatar Airways වලට මේ වෙනකොට cabin crew recruitments ක්‍රියාත්මක කරනවා ශ්‍රී ලංකාවෙන්. ඉතින් ඕගොල්ලෝ ගොඩක් ආසයි උනන්දුවෙන් ගොඩක් අය මේ ගැන විමසුවා කොහොමද join වෙන්නේ, කොහොමද apply කරන්නේ, කොහොමද CV යවන්නේ, මොනවද පඩි මේව ගැන අපි අද කතා කරන්න ලෑස්ති. ඉතින් මුලින්ම අපි මේ Qatar Airways වල දැනුවත් කිරීමට යන් ලංකාවෙන් කොළඹ සිටි ටාගට් කරලා ඒගොල්ලෝ cabin crew recruitments කරනවා. කවුද මේ cabin crew කියන්නේ? ඔයගොල්ලෝ දන්නවත් ඇති නොදන්නවත් ඇති. අපි මුලින්ම දැන් මේකේ තියෙන requirements කීපයක් තියෙනවා. අපි මේගොල්ලෝ official site එකට ගිහිල්ලා බලමු. මොකද්ද මේ කියන්නේ කියලා, කොහොමද අපි මේකට apply කරන්නේ කියලා. දැන් මම කියලා තියෙන්නේ Qatar Airways official website එකට ඒගොල්ලෝගේ cabin crew recruitments කොළඹ ශ්‍රී ලංකා 2023 මෙතන තියෙනවා ඔයගොල්ලන්ට අදාළ අවශ්‍යම details ටික. ඉතින් මේක ඔයගොල්ලෝ අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. කොහොමද මේකට යන්නේ, මොනවද කරන්න ඕනේ. මුලින්ම අපි බලමු. දැන් මම මේ වෙබ්සයිට් එක මේ CV එක යවන්න ඕන, ඇප්ලයි කරන්න ඕන ලින්ක් එක ඔක්කොම ඔයගොල්ලොන්ගේ අපේ description එකේ දානවා. වීඩියෝ එකට යටින් තියෙන description එකේ මේවා පිළිවෙලින් තියෙනවා. ඔයගොල්ලන්ට පහසුවෙන් වීඩියෝ එක බලලා පිළිවෙලින් මේ වැඩ ටික කරගන්න පුළුවන්. කැමැති අයට තමන්ගේ සහෝදර සහෝදරියන්ට මේක ෂෙයා කරලා ඒගොල්ලොන්ව යොමු කරන්න පුළුවන්. අයියලක් කළා ඉන්නවනම් මේ ජොබ් එකට යන්න කැමති මේ qualified වෙච්ච අයියලක් කළා ඉන්නවනම් අනිවාර්යෙන් මේ පණිවිඩය යොමු කරන්න, මේ වීඩියෝ එක ෂෙයා කරලා මේ විදියට ඉක්මනින් ඕගොල්ලෝ මේකට එකතු වෙන්න කියලා කියනවා. මොකද පළවෙනි දේ තමයි දැන් මේ කාලේ අපිට ගොඩක් වැදගත් වෙනවා හොඳ වේතනයක්. ඒ කියන්නේ හොඳ පඩියක් ලබා ගන්න. Qatar Airways කියන්නේ ලෝකේ අංක 1 2ට ඉන්න ප්‍රමුඛ පෙළේ ගුවන් යානා සේවයක්. ඉතින් ඕගොල්ලෝ හොඳ ආකාරව දන්න මැද පෙරේ Qatar රාජ්‍ය හරහා ක්‍රියාත්මක වන Qatar Airways මේ වෙනකොට ලෝකේ හැමතැනම ගුවන් යානා එකතු කරලා තියෙනවා. ගුවන් ගමන් සිද්ධ කරනවා. ඒකයි ඒගොල්ලෝගේ මේ වැඩ කරන crew එක ඒගොල්ලන්ට පුළුල් කරගන්න මේ අවස්ථාවේ ඒගොල්ලන්ට අවශ්‍ය වෙලා තියෙන්නේ. හරි. ඉතින් අර ඒ හින්දා අපි මුලින්ම බලමු මේ qualifications ගැන. හැබැයි ඊට කලින් කියන්න ඕනේ Qatar Airways වල cabin crew එකට join වුණොත් ඕගොල්ලෝ ලක්ෂ 6ට වැඩි පඩියක්. ලක්ෂ 6 සිට ඉහළට හිතා ගන්න පුළුවන් ඕගොල්ලන්ට පඩිය හම්බ වෙනවා කියලා. මොකද මිලියනයටත් පාස් කරලා එහා හොයන කට්ටිය ඉන්නවා. සර්විස් එක වැඩි වෙන තරමට, සීනියර් වෙන තරමට, සීනියර් cabin crew members ලාට ලක්ෂ 10ට වඩා වැඩි හම්බ වෙනවා. ඉතින් ඕගොල්ලෝ හිතා ගන්න ඒ වගේ තත්ත්වයක්, ඒ වගේ quality of life එකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් නම් ගොඩක් වටිනවා කියලා සහ experience එක. ඉතින් මුලින්ම මම කියන්න ඕනේ මෙතන මේ qualification list එකක් තියෙනවා. ඒගොල්ලෝ ඉල්ලලා minimum age එක 21 years. ඒ කියන්නේ අවුරුදු 21. දැන් ඔයගොල්ලෝ පැහැදිලිවම දන්නා පුතාලා A level කරන්නේ අවුරුදු 18න් පස්සේ. A level කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ Qatar Airways වගේ යන්න කැමැත්තක් තියෙනවා නම් නැත්නම් ඕනම යාවේ එක cabin crew join වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට පොඩි foundation course එක follow කරලා මේ අපේ ශ්‍රී ලංකන් airlines වලත් තියෙනවා. එහෙම නැත්නම් එහෙම කරන්න අවශ්‍ය නැහැ. මොකද ඒගොල්ලෝ ඉල්ලලා තියෙන්නේ minimum education, high school education. high school කියන්නේ O level නෙමෙයි. high school කියන්නේ A level. හරි. ඒ හින්දා high school education කියන්නේ A level ඔයගොල්ලන්ට අනිවාර්යෙන් තියෙන්න ඕනේ. A level pass වෙන්න ඕනේ. A level pass වෙච්ච ඒකයි මම කියන්නේ හැමදාම ඔයගොල්ලන්ට පුනා O level කරලා දුවන්න ලෑස්ති වෙන්න එපා. A level කරන්න. කරාට පස්සේ මේ ලෝකේ ගොඩාක් opportunities ඔයගොල්ලන්ට විවර වෙනවා මේවා හරියට කරගත්තොත්. minimum age එක අවුරුදු 21. ඒ හින්දා මම කිව්වේ අක්කලා අයියලා ඉන්නවා ඔයගොල්ලෝගෙන් දන්න මේවට යන්න කැමති, මේ opportunities ගන්න කැමති, ඉක්මනින් දැනුම් දෙන්න, ඉක්මනින් share කරන ඕගොල්ලොත් මේ සඳහා qualify වෙන්න. ඉතින් මේ දැනුවත්භාවය ඔයගොල්ලෝ හැමෝටම minimum arm reach එක. ඒ කියන්නේ tip toes කියන්නේ ඇඟිලි තුඩු වලින් හිටගත්තට පස්සේ arm reach එක අතේ කෙළවර ඉස්සෙන්න ඕනේ සෙන්ටිමීටර් 212ක් දක්වා. fluent in written and spoken English. ability to speak another language is an asset. දැන් ඔයගොල්ලෝ හොඳ ආකාරම දන්නවා අපි මේ කාලේ O level ඉවර කරපු ඔයගොල්ලෝන්වත් යොමු කරන්නේ A level ඉවර කරපු ඔයගොල්ලෝන්වත් යොමු කරන්න පුළුවන් තරමට මේ written and spoken English හදාගන්න, තව languages හදාගන්න, තව skills හදාගන්න, IT පැත්තත් කරන්න මේ හැම දෙයකම යොමු කරනවා. ඒකේ තේරුම දැන් ඒකේ මේ ඇස්පරාපිට ඔයගොල්ලෝට පේනවා. ඒකට අවශ්‍ය ඇයි එහෙම කියන්නේ කියලා. මොකද මේ පේනවනේ Qatar Airways වල ඔයගොල්ලෝ cabin crew එකට යන්න ඒගොල්ලෝ අනිවාර්යෙන් written and spoken English fluent හොඳටම තියෙන්න ඕනේ කියලා කියනවා. ඉතින් ඔයගොල්ලෝ දැනගන්න අපි අපේ academic එකේ spoken English, written English වලට standard English course එක ගෙනලා තියෙනවා. පුළුවන් තරම් කට්ටියට join වෙන්න කිව්වා අපි. ඉතින් ability to speak another language is an asset. තව language එකක් හිතන්න ඔයගොල්ලන්ට Chinese පුළුවන්, French පුළුවන්, German පුළුවන්, ඉටලි පුළුවන්. මේවා වගේ ඇසෙට් එකක් ඒගොල්ලෝ කියන මේක ඇසෙට් එකක්. මේක ආයෝජනයක්. ඒ වගේ දෙයක් පුළුවන් නම් කෙලින්ම ඒගොල්ලෝ රස්සාවට ගන්න ලෑස්ති කියලා තමයි කියන්නේ. excellent health and fitness. හොඳ ශරීර සෞඛ්‍යයෙන් සිටීමත් වැදගත්. willingness to relocate to Doha, Qatar. ඒ කියන්නේ කටාර් වල අගනුවර තමයි Doha කියන්නේ. Doha Qatar කියලා ඔයගොල්ලෝ අහලා තියෙනවා. එහෙට පදිංචිට මාරු වෙන්න తాවකාලිකව හරි මේ රැකියාව කරන කාලෙට පදිංචිට මාරු වෙන්න ඔයගොල්ලන්ට තියෙන කැමැත්ත ඔයගොල්ලෝ කැමති නම් කෙලින්ම ඒගොල්ලෝ රස්සාවට ගන්න කැමති. outgoing personality with good interpersonal skills and the ability to work with a multinational team. ඒ කියන්නේ ඔයාගේ හොඳ social profile එකක් තියෙනවා නම් කට්ටියත් එක්ක සුහදව සහයෝගයෙන් වැඩ කරන්න කැමති නම් අර multinational team එකක් අපිට හම්බෙන්නේ විවිධ රටවල් වලින් විවිධ ජාතීන්ගේ මිනිස්සු අපිට හම්බෙන්නේ. දැන් ලංකාවේ වගේ ජාතිවාදී ආගම්වාදී වෙලා ජීවත් වෙන්න බෑ. ඒ වගේ රටවල් වලට ගිහිල්ලා ඒ වගේ මිනිස්සුත් එක්ක වැඩ කරනකොට හැමෝත් එක්කම හොඳින් වැඩ කරන්න.
passion for service. ඔයගොල්ලන්ට හොඳ passion එකක්, හොඳ courage එකක්, හොඳ determination එකක් තියෙනවනේ මේකට වැඩ කරන්න. ඒගොල්ලෝ කියනවා මේවා හොඳ commit වෙලා වැඩ කරාට පස්සේ standard of customer service හොඳට දීලා guest experience quality professionalism තියාගෙන වැඩ කරොත් ඔයගොල්ලන්ට හොඳ දුර ගමනක් යන්න පුළුවන් කියලා. ඒතර මේ Qatar Airways group එක ගැන ඒගොල්ලෝ සඳහන් කිරීමක් කරනවා. ඒ වගේම මේ කතාවට එකතු වෙලා මේගොල්ලෝගේ ජර්නි එකත් එකතු වෙලා ඔයගොල්ලන්ට කොහොමද ඉදිරියට යන්න පුළුවන් කියලා තියෙනවා. අවසාන වශයෙන් how to apply. මෙන්න මේ website එකේ මේ අවසාන වශයෙන් තියෙන if you are interested in applying for this position please upload your CV curriculum vitae and complete the online application. ඒ කියන්නේ ඔයගොල්ලෝ CV එකක් හදා ගන්න ඕනේ. We encourage you to apply to the closest major city to your location. ඔයගොල්ලෝ location එක දාන්න closest major city සමහරක් වෙලාවට ලංකාවෙන් නම් කොළඹ කියලා දාන්න ඕනේ. ඉතින් මතක තියාගන්න මොකද අපේ airport එක international airport එක තියෙන කොළඹ මත්තල එක කොහොම වෙයිද දන්නේ. Please upload your CV and complete the online application. දැන් මම මේ website එකේ link එක ඔයගොල්ලෝගේ අපේ description එකේ දානවා වීඩියෝ එක. ඒ වගේම මෙන්න මේ apply now කියලා button එකේ ගිහුවම website එකට ගිහිල්ලා අපිට යන්න පුළුවන් apply කරන්න ඕන තැනට. මම ඒකේ link එකක් දානවා. අවශ්‍ය නම් කෙලින්ම කෙනෙක්ට යන්න පුළුවන්. දැන් මේ පේනවනේ cabin crew recruitment Colombo Sri Lanka 2023. මෙන්න මේ පිළිවෙලට මේවා පුරවගෙන යන්න ඕනේ. Personal details මුලින්ම experience and education, job specific questions and then submit. You have to submit. ඔයගොල්ලෝ submit කරන්න විතරයි තියෙන්නේ. Privacy agreement මේ කියන condition වලට එකතු වෙලා accept කරලා පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා මෙන්න මේ option දෙකක්. දැන් please upload your CV from one of the options below. LinkedIn profile එක apply කරන්න පුළුවන්. ඒක හරහා නැත්නම් CV එකක් upload කරන්න පුළුවන්. ඒක click කරලා. හැබැයි ඊට කලින් මෙතන personal information ඔක්කොම පුරවන්න ඕනේ. title කොහොමද Mr Mrs Doctor ඉතින් first name, middle name, last name, country of residence කියන්නේ ඔයගොල්ලෝ ඉන්න රට, nationality at present. එතකොට ඔයගොල්ලෝ දන්නවා අපේ nationality සිංහල දෙමළ නෙමෙයි දාන්නේ ශ්‍රී ලංකා. city of residence ඔයගොල්ලෝ කොහෙද ඉන්නේ කොළඹ වගේ දාන්න වෙයි. ඔයගොල්ලන්ට මම හිතන විදියට ඊට පස්සේ contact details ගැහුවොත් ඔයගොල්ලෝ country code එක දාලා ධන 94යි phone number එක දාන්න. මෙතන දාන්නේ country code එක ධන 94 මෙතන phone number එක. එතකොට බිංදුව දාන්නේ නැහැ. mobitel නම් 71 dialog නම් 77 76 ඒ වගේ පටන් ගන්න. email එක දාන්න ඕනේ. additional information Qatar Airways එක දැන් මේ කලින් Qatar Airways වල වැඩ කරපු අය ඉන්නවනම් එහෙම දාන්න පුළුවන්. සමහරට ඔයගොල්ලන්ගේ අක්කලා කියලා එහෙම වෙන්නේ නැති. ඒ හින්දා ඊට පස්සේ continue කරන්න තියෙන මේක පුරවලා CV එක තමයි මේ පුරවගෙන යන්නේ. එතකොට LinkedIn වලින් apply කරනවා නම් ඔයගොල්ලෝ බොහොමයක් දෙනාට ලංකාවේ LinkedIn profiles නැහැ. දැන් මම ඉස්සරහට කියලා දෙනවා LinkedIn profile එකක් හදාගන්න කොහොමද? මොකද පිටරට ඉදිරියට අනාගතේ හැම job එකකටම වගේ LinkedIn profile එකෙන් තමයි apply කරන්න තියෙන්නේ. LinkedIn එක maintain කරන්න ඕනේ. මට LinkedIn profile එකක් තියෙනවා. ඒ හින්දා මම ඉස්සරහට ඔයගොල්ලන්ට කියලා දෙනවා LinkedIn profile එකක් හදාගන්න විදිය, ඒකේ වටිනාකම සහ ඔයගොල්ලෝ ඒක අනිවාර්යෙන් කළ යුත්තේ ඇයි කියලා. ඉතින් මේ කරුණු කාරණා සාකච්ඡා කරලා පස්සේ මේ links ඔක්කොම අපේ description එකේ වීඩියෝ එකේ description එකේ දානවා. මතක තියාගන්න මේක ලක්ෂ 6කට වඩා පඩියක් ගන්න පුළුවන් chance එකක්. මේක ඔයගොල්ලොන්ට මේ අවස්ථාවේ නොහැකි වුණත් මේවට යන්න කැමතියි. මේවා ටාගට් කරලා වැඩ කරන්න, ඉංග්‍රීසි හදාගන්න, IT knowledge එක හදාගන්න, spoken written English හදාගන්න, qualify වෙන්න. තමන්ගේ අක්කලා කියන දැන් මේ මොහොතේ මේකට ලෑස්ති වෙනවා නම් ඒගොල්ලන්ට දැනුම් දීලා ඉක්මනින් එකතු වෙන්න කියන්නේ අපි ඔක්කොම share කරලා තියෙන details ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේකට එකතු වෙන්න. එහෙනම් මතක තියාගන්න subscribe කරලා like කරන අපේ channel එක අපිත් එක්ක ඉස්සරහට වෙන්න ගොඩාක් වටින දේවල් ඔයගොල්ලන්ට ගේනවා. higher education ශ්‍රී ලංකා ආයතනයේ මම වෛද්‍ය දුලින් ධර්මරත්න. එහෙනම් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට වටින පණිවිඩයක් එක ආයිත් හම්බෙනවා. හැමෝටම ආයිබෝවන්. ජය විජය.